හලෝ මගේ රත්තරන්, ඔයගොල්ලන්ට පේනව නේද මේ මොකද්ද කියලා? මේක තමයි යාළුවනේ ට්‍රයිපෝඩ් එක කියන්නේ. තනියම අපි වීඩියෝ කරන වෙලාවට කැමරාකාරයෙක් නැති වෙලාවට වීඩියෝ කරනවා නම් ෆෝන් එක ගත්තා. මෙන්න මෙතනින් ඔහොම තිබ්බා. මෙතනින් ඔහොම ස්පාක් කරලා හදාගන්න පුළුවන්. මම මේක ගත්තේ කොළඹ. ඒ කාලේ දැන් අවුරුදු දෙකකට කිට්ටු වෙනවා අරගෙන. මේක ඇත්ත වශයෙන්ම ගත්තේ ඒ කාලේ නම් 2500ට, දැන් නම් 4000ක් විතර වෙනවා. අවුලක් නෑ ඉතින් මේකට ගැහුවා කැම් එක. කැම් එක කියන්නේ ඉතින් ෆෝන් එකෙන් ඉතින් අපි වීඩියෝ කරන්නේ. ඉතින් අපිට GoPro නෑනේ. GoPro camera නෑ, Apple phone නෑ. අපි ඉතින් තියෙන ඔය Samsung ලඩේකින් හරි Redmi phone එකකින් හරි මොකක් හරි චයිනීස් කට්ටකින් තමයි ඉතින් මචං වීඩියෝ එකක් රෙකෝඩ් කරලා ඉතින් YT එකට දාගන්නේ. ඕන්න ඕක තමයි මචං විස්තරේ. ඉතින් තනියම වීඩියෝ කරනවා නම් ඔයගොල්ලොන්ට මෙන්න ගැලපෙනම් භාණ්ඩේ. එහෙනම් කට්ටිය ජයෙන් ජයෙන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මම යනවා.